හැමෝටම සුබ දවසක්. මම අද ඔයගොල්ලන්ට පෙන්වන්න හදන්නේ මෙන්න මේ වගේ තමන්ගෙම කියලා ඔන්ලයින් බිස්නස් එකක් පටන් ගන්න e-commerce වෙබ්සයිට් එකක් හදාගන්නේ කොහොමද කියලා. මේක ඇත්තටම විනාඩි 10ක් ඇතුළත තමන්ට තනියෙන්ම හදාගන්න පුළුවන් වෙබ්සයිට් එකක්. පොඩ්ඩක් ඉන්ටර්ෆේස් එක බලන්න. මේ එක තීම් එකක් තමයි මේක. ඒ වගේ තීම් ගොඩක් තියෙනවා මේකේ. මේක Shopify වගේම platform එකක්. මේ Shopify වලට සමාන ඒකෙම ඒ වගේම option තියෙන මේක lifetime deals තියෙනවා මේකේ. ඒ කියන්නේ ඔයගොල්ලන්ට පොඩි ගාණක් ගෙවලා ඔයගොල්ලන්ට lifetime මේක ගන්න පුළුවන්. මම කොහොමද කියන්නේ මේක වීඩියෝ එකේ අන්තිමට කියන්නම් කොහොමද ඒක ඔයගොල්ලෝ ගන්න කියලා. දැන් මේ තියෙන්නේ ඊළඟ තීම් එක. මේක මාර යූසර් ෆ්‍රෙන්ඩ්ලි. ඕනම කෙනෙක්ට ටෙක්නිකල් නොලෙජ් එක නැතුව තමන්ගෙම කියලා බිස්නස් එකක් පටන් ගන්න පුළුවන්. වර්ල්ඩ් වයිඩ් සෙල් කරන්න පුළුවන් ඔයගොල්ලන්ට. ලංකාවේ ඇතුලේ තමන්ගේ ප්‍රොඩක්ට් එකක් විකුණන්න පුළුවන්. තමන්ගේ ප්‍රොඩක්ට් රේන්ජ් එක විකුණන්න පුළුවන්. මේ ටික තමයි මේගොල්ලන්ගේ තියෙන තීම්ස්. මේ තීම්ස් ඔක්කොම ෆ්‍රී ගන්න පුළුවන් අපිට මේ ටෙම්ප්ලේට්ස්. මේක හොඳ මාර ඒ කියන්නේ මොබයිල් ෆ්‍රෙන්ඩ්ලි ඒ වගේම ලැප්ටොප් ටැබ් ඕනම එකකට ඉන්ටර්ෆේස් එක හොඳටම තියෙනවා. පොඩ්ඩක් මේ ටික බලන්න. මම මුලින්ම කියන්නම් මේක ගන්න පුළුවන් තැන්. මේක තමයි ඒගොල්ලන්ගේ ඉන්ටර්ෆේස් එක. මේක හරහා මුලින්ම මම ඒගොල්ලන්ගේ වෙබ්සයිට් එකට යන්න. මේකේ නම තමයි dukan.io. මගේ පොඩ්ඩක් ඉන්ටර්නෙට් ස්ලෝ මෙහෙට අද මේ මොකද මෙහෙ හිම වැටෙනවා පොඩ්ඩක්. ඒ හින්දා පොඩ්ඩක් ඉන්ටර්නෙට් ස්ලෝ වෙලා තියෙන්නේ. මේක තමයි ඒගොල්ලන්ගේ වෙබ්සයිට් එක. මේක Shopify වගේම තමයි platform එක. මේ තියෙන්නේ ඒගොල්ලන්ගේ තියෙන themes integrate කරන plugin ටික. මේකේ prices බැලුවොත් අවුරුද්දකට ගෙවනවා නම් $149ක් වෙනවා. එක ස්ටෝ එකක් ගන්න. ස්ටෝස් 10ක් ගන්නවා නම් $500ක් වෙනවා අවුරුද්දකට. මාසෙකට ගෙවාගෙන යනවා නම් මාසෙකට $14යි එක ස්ටෝ එකක් රන් කරන්න. මේ ස්ටෝස් 10ක් රන් කරනවා නම් මාසෙට $49.99 50යි. unlimited product. ඒ වගේම මේකේ app එකක් හදන්න පුළුවන්. මේගොල්ලන්ගේම generate කරන්න පුළුවන් SSL free තියෙනවා. themes plugin 5 දෙනෙක්ගේ staff account එකක් හදන්න පුළුවන්. මම ඒක පෙන්නන්නම් ඔයගොල්ලන්ට. මේකේ තියෙන ඔප්ෂන් ගත්තොත් මේක තමයි මේ එක orders
මෙතන අප්ඩේට් වෙනවා ඕඩර්ස් තියෙනවා නම් මගේ එකේ මොකුත් නැහැ මම ප්‍රොඩක්ට් ඇඩ් කරලා නැහැ. මේකට ඩිලිවරීස් මෙතන තියෙනවා ප්‍රොඩක්ට් ඇඩ් කරනවා නම් මෙතනින් ගිහිල්ලා ඔයගොල්ලන්ට ඕනම ප්‍රොඩක්ට් එකක් ඇඩ් කරන්න පුළුවන්. එතකොට ඒ වගේම මේගොල්ලන්ගේ සිස්ටම් එකට ෆ්‍රී ඊමේල් මාකටිං අපිට හම්බ වෙනවා. අපි ළඟ තියෙන ඊමේල් ලිස්ට් එකට අපිට මේගොල්ලන්ට ක්‍රියේට් කරන්න පුළුවන්. මේක මාරම යූසර් ෆ්‍රෙන්ඩ්ලි. මම STMP එක ඒ කියන්නේ ඊමේල් එක සෙටප් කරලා නැති හින්දා තමයි ඒගොල්ලෝ අහන්නේ කන්ෆිගර් කරන්න කියලා. ඒක පොඩි දෙයක් තියෙන්නේ. ඇනලයිස් පාර්ට් එක මෙතන තියෙන අපේ සම්පූර්ණ සේල්ස් කොච්චර වුණාද, ඔයාලා percentage wise, daily sales එක එහෙම තියෙනවා. pay out එක ගන්න, cash on delivery, එතකොට payment method ටික මෙතන තියෙනවා. මෙතන ගියාම මේ තියෙන ඒගොල්ලන්ගේ themes තියෙන ඒවා. ඒ වගේම ඒගොල්ලන්ගේ plugin set එක තමයි මේ තියෙන්නේ. තව ඉස්සරහට මේක ඩෙවලොප් වෙනවා. මේක දැනට Shopify වලට කියන්නේ මේක කම්පියුටර් කෙනෙක් විදිහට මේව කරන එකක්. plugins ගොඩක් තියෙනවා. අපිට මේවා easily install කරන්න පුළුවන්. technical knowledge එකක් ඕනේ නැහැ. මෙතන ක්ලික් කරන්න විතරයි ඕනේ. ඕගොල්ලන්ට කැමති නම් මේක ඕගොල්ලන්ට ගන්න පුළුවන් ලයිෆ් ටයිම් ඩීල් එකක් තියෙනවා Etsy එකේ. Etsy එකෙන් ගන්න පුළුවන් ඕගොල්ලන්ට මේක $9.9799කට මට මතක විදිහට මම මේ ලින්ක් එක දාන්න. ඕගොල්ලන්ට ගත්තාම ඕගොල්ලන්ගේම ඉස්ට් එක රන් කරන්න පුළුවන් ලයිෆ් ටයිම් අවුරුද්දකට පාරක් මේ වගේ ගෙවන්න ඕනේ. එක ඉස්ට් එකක් $9.99කට හෝ $10කට ඔයගොල්ලන්ට ගන්න පුළුවන්. Etsy එකේ මම ලින්ක් එක දාන්න. එතනින් බයි කරන්න පුළුවන්. පැය 24ක් ඇතුළත ඒක ඔයගොල්ලන්ට හම්බ වෙන ඔයගොල්ලන්ගේ ලොගින් එක ඔයගොල්ලන්ගේ ඊමේල් එකට රෙජිස්ටර් වෙලා තියෙනවා. හරි ඕකේ. එහෙනම් ඕගොල්ලෝ තමන්ගේම කියලා වෙබ්සයිට් එකක් හදාගෙන ඔන්ලයින් බිස්නස් එක පටන් ගන්න. එහෙනම් හැමෝටම good luck.